ආයුබෝවන් රෝරස් YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ නිතරම අපි කන පැණි රස පෑන්කේක් එකට වඩා වෙනස් විදිහකට සැරට පෑන්කේක් එකක් හදාගන්නේ කොහොමද කියලා. පෑන්කේක් ඉතින් පැණි රසටම කන්න ඕනේ කියලා නියමයක් නෑනේ නේද? මේ වගේ පෑන්කේක් ටිකක් හදාගෙන ඔයාලට නත්තලට වගේම උත්සව සමයට කෑම මේසය රසවත් කරගන්නත් පුළුවන්. ඒ වගේම හවසට හැදෙන පොඩි බඩගින්නටත් මේක පංකාදුයි. මේ පෑන්කේක් එක හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන පාන් පිටි කෝප්ප කාලයි බිත්තර එකයි කිරි කෝප්ප එකකුයි අරගෙන තියෙනවා. මෙතන මම අරගෙන තියෙන ෆ්‍රෙෂ් මිල්ක්. ඔයාලට පොල් කිරි වුණත් ගන්න පුළුවන්. පොල් තෙල් මේස හැඳි එකයි, කෑලි මිරිස් තේ හැඳි භාගයයි, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයයි, ලුණු කුඩු තේ හැඳි භාගයකුයි අරගෙන තියෙනවා. මුලින්ම භාජනයක් අරගෙන බිත්තරේ එකතු කරගන්නවා. ඊළඟට ලුණු කුඩු දාගන්නවා. ගම්මිරිස් කුඩු, කෑලි මිරිස් ටිකත් එකතු කරගත්තා. ඊළඟට කිරි කෝප්පෙත් මේකටම දාගන්නවා. දැන් අපි මේ ටික හොඳට කලවම් කරගමු. ඔයාලා ළඟ විස්ක් එකක් නැත්නම් ගෑරුප්පුවක් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට පොල් තෙල් මේස හැඳ එකතු කරගන්නවා. ආයෙත් මේ ටික හොඳට කලවම් කරගමු. දැන් අපි මේක පොඩ්ඩක් පැත්තකින් තියාගමු. ඊළඟට අල ග්‍රෑම් 200ක් කෑලි කපලා තම්බලා අරගෙන තියෙනවා. ලුණු කුඩු තේ හැඳි භාගයයි, තුන පහ කුඩු තේ හැඳි භාගයයි, කහ කුඩු තේ හැඳි කාලයි, කෑලි මිරිස් තේ හැඳි එකයි, ඔරිගානෝ තේ හැඳි භාගයකුයි අරගෙන තියෙනවා. ඔරිගානෝ ඕනෙම නෑ, තියෙනවා නම් දාගන්න. කැරට් ගෙඩි භාගයක් ග්‍රේට් කරලා අරගෙන තියෙනවා. සාමාන්‍ය ප්‍රමාණයේ ලුණු ගෙඩියක්, අමු මිරිස් කරල් දෙකක්, සුදු ලුණු බික් 3ක්, ඉඟුරු පොඩි කෑල්ලක් හීනියට කපාගෙන අරගෙන තියෙනවා. දැන් අපි අල ටික හොඳට පොඩි කරගමු. ඊළඟට භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාගන්නවා. තෙල් රත් වෙනකොට කපාගත්ත සුදු ලුණු ටික එකතු කරගන්නවා. ඉඟුරු ටිකක් දාගත්තා. දැන් ලුණු ටික එකතු කරගමු. අමු මිරිස් ටිකක් දාගත්තා. දැන් අපි මේ ටික හොඳට සුවඳ එනකම් බෙදගමු. ඊළඟට කැරට් ටිකක් දාගෙන කලවම් කරගන්නවා. දැන් කහ කුඩු එකතු කරගන්නවා. තුන පහ කුඩු, ලුණු කුඩු,
කෑලි මිරිස් ටිකත් එකතු කරගත්තා. ලුණු මිරිස් 3-5 ඔයාලගේ රස අනුව දාගන්න. දැන් අපි මේ ටික හොඳට කලවම් කරගමු. ඊළඟට තම්බල පොඩි කරගත්ත අල ටික දාගන්නවා. දැන් අල ටිකත් හොඳට කලවම් කරගමු. අන්තිමට ඔරිගානෝ ටික දාගෙන කලවම් කරගන්නවා. දැන් අපේ පිරවුම හරි. ඊළඟට පිරවුමට හදාගත්ත අල මිශ්‍රණයෙන් දිග අතට හිටින්න මේ විදිහට හදාගන්න. මේ බලන්න මෙන්න මේ විදිහට හදාගන්න. ඊළඟට භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් ගාගන්න. ඔයාලට මේ වැඩේට මේ වගේ පෑන් එකක් ගන්නවා නම් ලේසි. දැන් හදාගත්ත බැටර් එකෙන් ටිකක් මේ විදිහට දාගන්නවා. මෙහෙම පෑන් එක කරකවලා පෑන් කේක් එකේ හැඩයට හදාගන්න. උඩ පැත්තේ තෙත හිඳුනහම මේක අනිත් පැත්ත හරව ගන්නවා. මේ පෑන් කේක් එක ගොඩාක් තුනී නිසා පරිස්සමෙන් අනිත් පැත්ත හරව ගන්න. මේ පැත්තත් ටික වෙලාවක් තියලා පෑන් එකෙන් අයින් කරගන්නවා. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. ඊළඟට හදාගත්ත පෑන් කේක් රොටිය උඩින් අල බෝලයක් තියාගන්නවා. දැන් බලා ගන්නකෝ ඔයාලා මේක නවා ගන්න හැටි. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. ඊළඟට මේ පෑන් එකටම හොඳට තෙල් ටිකක් දාගන්න. හදාගත්ත පෑන් කේක් එකින් එක තියාගමු. ඊළඟට වටේට පෙරල ටිකක් බෙදගමු. පෑන් කේක් එකේ වටේම යන්තමට බෙදුනට පස්සේ මම මේක ලිපෙන් අයින් කරගන්නවා. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. මේ තියෙන්නේ පැණි රස නැතුව සැරට හදාගත්ත පෑන් කේක් ටික. අපි එකක් කඩලා බලමුකෝ. අද මම ගත්ත අමුද්‍රව්‍ය වලින් මේ ප්‍රමාණයේ පෑන් කේක් 5ක් හදාගත්තා. මේක හරිම රසයි. මම කලින් කිව්වා වගේ හවසට හැදෙන පොඩි බඩගින්නටත් නියමිත ගැලපෙනවා. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. ඔයා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.